දැරිය හැකි මුදලකට ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් පහකින් වඩාත්ම සංසන්දනය කරද්දී ඔයාට වඩාත්ම ගැළපෙන ස්මාර්ට්ෆෝන් එක හොඳම ස්මාර්ට්ෆෝන් එක මොකක්ද කියන එක ගැන තමයි මේ වීඩියෝ එකකින් ඔයාට කෙටියෙන් කතා කරන්නේ. මගේ යාළුවෝ පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි ZTE Nubia Neo 5G gaming ස්මාර්ට්ෆෝන් එක. ඩිවයිස් එකේ ඩිසයින් එකට ඔයාලට හම්බ වෙනවා ගේමින් බෑක් සයිඩ් එකක් විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන ලස්සන රොබෝ බෑක් සයිඩ් එකක් විදිහට සහ ඩුවල් කැමරා සෙටප් එකක්. ඉතින් ඔයාලට මේක ට්‍රිපල් කැමරා සෙටප් එකක් නෙවෙයි ඩුවල් කැමරා සෙටප් එකක් තමයි හම්බ වෙන්නේ. අනිත් එක කෙලින්ම ඩමියක් විදිහට. සහ ඔයාට මැටීරියල් එක පැත්තෙන් අපිට ග්ලාස් ෆීල්ඩ් එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට ඔයාට ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. ඩිවයිස් එකේ බර ග්‍රෑම් 192ක වගේ යුක්ත බරකින් සමන්විතව SIM එක ඔයාට ඩුවල් ස්ටෑන්ඩ් බයි භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ඔයාට SD කාඩ් එකක් නම් හම්බ වෙන්නේ නැහැ. එහෙම නැත්නම් SD කාඩ් එකක් භාවිතා කරන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ ස්මාර්ට්ෆෝන් එකට. සහ හෙඩ්ෆෝන් ජැක් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට අපිට ස්පීකර් වාට සිංගල් ස්පීකර් එකක් තමයි යාළුවෝ අන්තර්ගත වෙන්නේ. ඩිස්ප්ලේ එක ඔයාට ඉන්ෆිනිටි V කටවුට් එකෙන් සහිතව අඟල් 6.6 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. සහ 120 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. බ්‍රයිට්නස් ලෙවල් එක ආසන්න වශයෙන් ඔයාට max out nis size එක වගේ එන බ්‍රයිට්නස් ලෙවල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට 1080 2408ක වගේ එන පික්සල් ඩෙන්සිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. RAM එක සහ ROM එක වාට ලැබෙනවා 8GB RAM එකක් සහ 256 වලින් වාට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. එකම RAM එකක් සහ එකම ROM එකක් විදියට. OS එක වාට Android 13 base support කරනවා. මගේ යාළුවා වීඩියෝ බලද්දිම software features changing එකෙන් සහිතව සහ chipset එක Unisoc T820 කියන 6 nanometers වලින් support කරන chipset එක සමන්විතව octa-core වලින් CPU එක හම්බ වෙනවා. Mali G57 කියන graphic version එකෙන් සමන්විතව dual camera setup එක වාට megapixel 50ක lens එකක් සහ aperture f1.8 වලින් wide lens එකකින් සමන්විතව සහ megapixel 2ක aperture f2.4 depth lens එකක් වාට බලා ගන්න පුළුවන්කම තියෙන අතර මගේ යාළුවෝ video recording වාට 1080p 30fps දක්වා video පහසුකම සහිතව selfie camera වාට megapixel 8ක lens එකක් සහිතව selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා පහසුකමකින් යුක්තව sensor වාට side mounted fingerprint scan එකක් හම්බ වෙනවා. accelerometer එක එතකොට proximity sensors වගේ වලින් යුක්තව battery capacity වාට milliampere 4500 වගේ battery capacity එකක් තමයි smartphone එක ලැබෙන්නේ. 22.5 watt fast charging වලින් යුක්තව. ඉතින් මගේ යාළුවාට පහල කමෙන්ට් එකෙන් වාට price එක දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර ඕනම device එක ඔයා වීඩියෝ බලද්දී price එක අනිවාර්යයෙන්ම change වීමකින් සහිතව උපරිම කෙටියෙන් කතා කරනවා number 2 Samsung Galaxy A34 5G smartphone එක. ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී වාට ට්‍රිපල් කැමරා සෙටප් එකක් අපිට ලස්සනට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට ග්ලාස් ෆීල්ඩ් එකකින් සහිතව එන ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙනවාට Gorilla Glass 5 වලින් මේ ස්මාර්ට්ෆෝන් එක ප්‍රොටෙක්ට් කරලා තියෙන විදිහට ස්මාර්ට්ෆෝන් එකේ බර ග්‍රෑම් 200ක වගේ යුක්ත බරකින් සමන්විතව SIM එක පැත්තෙන් කතා කරද්දී වාට hybrid dual SIM slot එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ස්පීකර්ස් පැත්තෙන් කතා කරද්දී වාට ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ඉතින් ඔයාලට මේ ඩිවයිස් එකට ලැබෙන අතර හෙඩ්ෆෝන් ජැක් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ නැහැ. IP රේටින් වාට IP67 water and dust resistant පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. උපරිම කෙටියෙන් මගේ යාළුවෝ ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී වාට ඉන්ෆිනිටි V කටවුට් එකෙන් සහිතව එන අඟල් 6.6 ඉන්චස් සුපර් AMOLED ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ඔයාට ඩිස්ප්ලේ ටෙක්නොලොජි එක විදියට. එතකොට 120 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් හම්බ වෙනවා. උපරිම max peak brightness level එක 1000ක වගේ එන brightness level එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. හොඳම brightness level එකක් විදියට price එකත් එක්ක බලද්දී ඒ වගේම තමයි යංග යාළුවෝ pixel resolution වාට 1080x2340 කියන pixel range එකෙන් සමන්විතව එන display protection එක වාට Coring Gorilla Glass 5 වලින් මේ ස්මාර්ට්ෆෝන් එකට protection එකක් හම්බ වෙනවා display ආවරණය විදිහට. RAM එක ROM එක වාට 6GB සහ 8GB RAM එකකින් වාට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙන අතර මගේ යාළුවෝ ROM එක වාට 128GB සහ 256 වලින් වාට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙන උපරිම ROM capacity එක විදිහට මගේ යාළුවෝ OS එක Android 13 base support කරනවා. ඉතින් ඔයා වීඩියෝ බලද්දී Android 14 වල ගොඩක් දුරට change වීමකින් සහිතව chipset එක අපිට MediaTek Dimensity 1080 6 nanometers වලින් support කරන chipset එක සහ octa-core වලින් CPU එක හම්බ වෙනවා. Mali G68 MP4 කියන graphic version එකෙන් සමන්විතව කැමරා සෙටප් එක. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එකෙන් subscribe කරන්න අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම megapixel 48ක වගේ එන lens එකක් තමයි aperture f1.8 වලින් 26mm wide lens එකක්. ඉතින් වාට ප්‍රධාන lens එකට optical image stabilization පහසුකම් ලැබෙන අතර මගේ යාළුවෝ megapixel 8ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 5ක aperture f2.4 macro lens එකක් ලැබෙන අතර
උපරිම වීඩියෝ රෙකෝඩින් පහසුකම වාට 4K දක්වා වීඩියෝ quality එකක් ගන්න පුළුවන් 4K 30fps විදියට සහ selfie කැමරාව යාට මෙගාපික්සල් 13ක aperture f2.2 wide lens එකක් සහ selfie video පැත්තෙන් වාට 4K 30fps දක්වා වීඩියෝ quality selfie කැමරාව උන්ට වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදියට sensor පැත්තෙන් කතා කරද්දී වාට in display fingerprint scan එකක් smartphone එක ලැබෙන අතර මගේ යාළුවෝ accelerometer එක gyroscope compass සහ virtual proximity sensors වලින් යුක්තව battery capacity වාට milliampere 5000 battery capacity එකක් smartphone එක ලැබෙන අතර charging speed එක වාට 25 watt fast charging වලින් යුක්තව number 3 මේ device එක ඉතින් මගේ යාළුවෝ හොඳම phone එක මොකද්ද කියන එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ තුන්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Vivo Y35 4G ස්මාර්ට්ෆෝන් එක. ඩිවයිස් එකේ ඩිසයින් එක පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන ලස්සන කැමරා ඩිසයින් එකක් ඉදිරියට ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ සහ ෆ්ලෑෂ් ලයිට් එක. එතකොට බෑක් ඩිසයින් එක පැත්තෙන් ඔයාලට ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි යාළුවෝ ග්ලාස් ෆීල්ඩ් එකකින් සහිත ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ෆෝන් එකේ බර ග්‍රෑම් 188ක වගේ උත්ත බරකින් සමන්විතව SIM එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් හම්බ වෙනවා. එහෙම නැත්නම් SD කාඩ් එකක් සහිතව SIM දෙකක් භාවිත කරන්න පුළුවන්කම තියෙන විදියට ස්පීකර්ස් පැත්තෙන් කතා කරද්දී වාට සිංගල් ස්පීකර් එකක් හම්බ වෙනවා හෙඩ්ෆෝන් ජැක් එකකුත් වාට මේ ඩිවයිස් එකට ලැබෙන අතර IP රේටින් හම්බ වෙනවා IP5X dust and IPX4 water resistance පහසුකමකින් යුක්තව මගේ යාළුවෝ ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී වාට Infinity V cutout එකෙන් සහිතව අඟල් 6.58 inches IPS LCD panel එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ screen refresh rate එක වාට 90 Hz වලින් support කරන screen refresh rate එකකින් සමන්විතව brightness level එක වාට නිස් 550ක වගේ න brightness level එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට උපරිම max out හම්බ වෙන්නේ. එතකොට ෆෝන් එකේ pixel resolution වාට 1080 2408 කියන pixel range එකකින් සමන්විතව තියෙන display quality එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. RAM එක සහ ROM එක වාට 4GB සහ 8GB RAM එකකින් ඔයාලට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙන අතර 64GB සහ 128 සහ ඔයාලට 256 වලින් ඔයාලට මේ ෆෝන් එකේ උපරිම ROM capacity එක විදිහට ඔයාලට මේ device එකට ලැබෙනවා. එතකොට OS එක ඔයාලට Android 11 ගොඩක් දුරට software features changing එකෙන් සහිතව මගේ යාළුවෝ chipset එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට Qualcomm Snapdragon 680 4G 6 nanometer වලින් support කරන chipset එකකින් සමන්විතව processor එකකින් සමන්විතව core 8 එකකින් CPU එක හම්බ වෙනවා. Adreno 610 කියන graphic version එකෙන් සමන්විතව මගේ යාළුවෝ එතකොට කැමරා ඩිසයින් එකට කැමරාවේ setup එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් සහ megapixel 2ක aperture f2.4 depth lens එකක් ඔයාලට බලා ගන්න හම්බ වන අතර වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ quality එකකින් යුක්තව selfie කැමරාව ඔයාලට megapixel 16ක aperture f2.0 wide lens එකක් සහ එතකොට selfie video පැත්තෙන් ඔයාලට 1080p 30fps වගේ දක්වා video quality එකකින් යුක්තව sensor ඔයාලට side mounted fingerprint scan එකක් හම්බ වෙනවා accelerometer එක proximity සහ gyroscope සහ compass sensors වලින් යුක්තව මගේ යාළුවෝ battery capacity ඔයාලට milliampere 5000 battery capacity එකක් හම්බ වෙනවා 44 watt fast charging වලින් යුක්තව ඉතින් ඔයාලට හොඳ charging speed එකකින් යුක්තව මගේ යාළුවෝ සහ reverse wireless charging උත් ඉතින් ඔයාලට මේ device එකට ලැබෙන අතර හතරවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Tecno Pova 5 gaming ස්මාර්ට්ෆෝන් එක. ඩිසයින් එකේ දේවල් කතා කරද්දී අපිට ලස්සන කැමරා සෙටප් එකක් සහිතව ඔයාලට ඩුවල් කැමරා සෙටප් එක සහ ඉතින් අපිට ෆ්ලෑෂ් ලයිට් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එක විදියට සහ ගේමින් බෑක් සෙටප් එකක් තමයි ඉතින් ඔයාලට ලස්සන ඩිසයින් එකකින් සමගම බලා ගන්න පුළුවන්කම තියෙන මගේ යාළුවෝ උපරිම කෙටින් ඔයාලට ප්ලාස්ටික් මැටීරියල් එකක් ස්මාර්ට්ෆෝන් එක ලැබෙන අතර ෆෝන් එකේ බර ග්‍රෑම් 219ක වගේ උත්ත බරකින් සමානීව ටිකක් බර වැඩි ඩිවයිස් එකක් ඉදිරියට රෙකමන්ඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. SIM එක පැත්තෙන් කතා කරද්දී වට hybrid dual SIM slot එකක් support කරනවා. sound quality එක විදිහට කතා කරද්දී වට stereo sound experience එකක් ඉතින් වට හොඳ sound quality එක මේ device එක ලැබෙන අතර ඔයාලට බොහෝ දුරට IP rating සම්බන්ධ වෙන්නේ නැහැ. ඉතින් IP rating තිබ්බත් නැතත් ආරක්ෂා කරගන්න කියන එක තමන්ගේ වගකීමක් කොහොමත් වෙනවා. ඩිස්ප්ලේ එක ගැන සඳහන් කරද්දී ඔයාලට පංචෝල් කටවුට් එකක් සහිතව selfie notch එක ඉතින් ඔයාලට අඟල් 6.78 inches IPS LCD panel එකක් තමයි මගේ යාළුවෝ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. screen refresh rate එක ඔයාලට 120 Hz වලින් support කරන විදියට සහ brightness level එක ඔයාලට නිස් 580 වගේ න උපරිම level එකක් තමයි ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ brightness level එක විදියට මගේ යාළුවෝ. එතකොට pixel resolution පැත්තෙන් ඔයාලට 1080 2460 කියන pixel range එකකින් සමන්විත වගේ quality එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. RAM එක ROM එක වාට 8GB RAM එකක් ස්මාර්ට්ෆෝන් එක ලැබෙන අතර 128GB සහ 256 වලින් වාට ස්මාර්ට්ෆෝන් ROM capacity එක විදිහට වාට උපරිම max out බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට මගේ යාළුවෝ OS එක වාට Android 13 base support කරන ගොඩක් දුරට වීඩියෝ බලද්දී software features change වෙමින් සහිත වාට iOS 0.13 version එක. එතකොට chipset එක වාට MediaTek Helio G99 කියන 6 nanometer වලින් support කරන gaming chipset එක සමන්විතව මගේ යාළුවෝ core 8 කින් CPU එක හම්බ වෙනවා. Mali G52 MC2 කියන graphic version එකෙන් සමන්විතව
කැමරා setup එක වාට මෙගාපික්සල් 50ක lens එකක් සහ 0.8 මෙගාපික්සල් auxiliary lens එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. වීඩියෝ රෙකෝඩින් පහසුකම වාට 2K 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් වාට ලැබෙන අතර මගේ යාළුවෝ selfie කැමරාව වාට මෙගාපික්සල් 8ක lens එකක් සහ selfie වීඩියෝ පැත්තෙන් 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකකින් යුක්තව ඊට අමතරව fingerprint sensor එක වාට side mounted fingerprint scanner එකක් මේ smartphone එක ලැබෙන අතර battery capacity එක වාට milliampere 6000ක් milliampere 6000කුත් battery capacity එක සමන්විතව වාට 45 watt fast charging වලින් යුක්තව තින් වාට මේ device එක ලැබෙනවා charging speed එක පැත්තෙන් හොඳ charging speed එකකින් සමන්විතව පස්වනි ස්මාර්ට්ෆෝන් එක තමයි Oppo A96 4G ස්මාර්ට්ෆෝන් එක. ඉතින් අයිත් වෙනවා අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම්. මගේ යාළුවෝ මේ ෆෝන් එක ඩිසයින් එක පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා ප්ලාස්ටික් මැටීරියල් එකකින් සහිත වෙන back setup එකකින් යුක්තව dual camera setup එකක් තමයි මේ device එකත් වාට glass peel එකකින් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙනවා ෆෝන් එකේ back design එක. ෆෝන් එකේ තියෙන back setup එක සහ ෆෝන් එකේ බර ග්‍රෑම් 191 වගේ යුක්ත බරකින් සමන්විතව SIM break පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ dedicated slot එකක් හම්බ වෙනවා අතර ස්මාර්ට්ෆෝන් එකේ speakers පැත්තෙන් වාට single speaker එකක් හම්බ වෙනවා සහ එතකොට headphone jack එකකුත් වාට මේ device එකට ලැබෙනවා. device එකට IP rating වාට IP5X+10 IPX4 water resistance පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා මගේ යාළුවෝ. එතකොට display එක පැත්තෙන් කතා කරද්දී වාට side notch display එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. අඟල් 6.59 inch IPS LCD panel එකක් ලැබෙනවා. 90 support කරන screen refresh rate එකක් ලැබෙන අතර උපරිම max out වාට නිස්සාගේ පැත්තේ නිස් 600 වගේ වෙන brightness level එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර pixel resolution වාට 1080 2412 කියන pixel range එකකින් සමාන්විතව display quality එක තමයි මේ device එකට ලැබෙන්නේ. එතකොට RAM එක ROM එක වාට 30GB සහ 8GB RAM එකක් ලැබෙනවා. 128GB සහ 256 වලින් වාට මේ device එක ROM capacity වාට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට OS එක අනිවාර්යයෙන්ම software features change වීමකින් සහිතව වාට Android 11 එකේ නෙමෙයි ගොඩක් දුරට software features change වීමකින් සහිතව අනිවාර්යයෙන්ම chipset එක වාට Qualcomm Snapdragon 684G 6 nanometers වලින් support කරන chipset එක මේකට core 8කින් CPU එක හම්බ වෙනවා. Adreno 610 කියන graphic version එකෙන් සමන්විතව මගේ යාළුවෝ. එතකොට කැමරා setup එක වාට මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 2ක aperture f2.4 depth lens එකක් වාට බලා ගන්න හම්බ වෙන අතර වීඩියෝ රෙකෝඩින් වාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් ලැබෙන අතර selfie කැමරාව වාට මෙගාපික්සල් 16ක selfie cam එකක් හම්බ වෙනවා. selfie කැමරා වීඩියෝ වාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකකින් යුක්තව sensor කතා කරද්දී වාට side mounted fingerprint scanner එකක් හම්බ වෙනවා. accelerometer එක rock නිසා compass sensors වලින් යුක්තව මගේ යාළුවෝ battery capacity වාට milliampere 5000කුත් battery capacity එක device එකට ලැබෙන අතර charging speed එක වාට 33 watt fast charging වලින් යුක්තව සහ reverse wireless charging පහසුකම වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් මගේ යාළුවෝ මේ ෆෝන් පහේම price එක වාට පහළ comment එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඔයා වීඩියෝ එක බලද්දී අනිවාර්යයෙන්ම price එක change වීමකින් සහිතව ඒ වගේම තමයි මේ device පහේම හොඳම device එක කෝකද. ඉතින් දෙවිලට කතා කරපු Samsung Galaxy A13 5G smartphone එක තියෙන හොඳ chipset එකෙන් සහිතව වාට බලා ගන්න පුළුවන්කම තියෙන නිසා ඉතින් වාට හොඳම device එක මේක විදිහට වාට කමෙන්ට් කර ගන්න පුළුවන්කම තියෙනවා. ඒක වා හිතන විදිහත් එක change එකකින් සහිතව මගේ යාළුවෝ හොඳ chipset එකක් හම්බ වෙනවා, හොඳ display quality එකක් හම්බ වෙනවා, හොඳ brightness level එකකින් යුක්තව හොඳ speed එකක් බලා ගන්න පුළුවන්කම තියෙන display refresh rate එකකින් සහිතව. මොකද අනිත් device ටික හොඳ නැහැ කියන්නේ නැහැ. device පහෙන්ම සංසන්දනය කරද්දී හොඳම device එක තමයි මේක. ඉතින් වා හිතන පතන විදිහත් එක ඒක change එකකින් සහිතව යම් තාක් දුරට idea එකක් ගන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම like එකක් දාලා comment එකක් දාන්න. ඔයාගේ අදහස කොහොමද කියන එක ගැනත් මගේ යාළුවෝ මේ වගේම තවත් සුපිරිම phone review එකක් කියනවා. ඉතින් ඔක්කොම උත්තර නැහැ repeat ආයි පරිස්සමෙන්ම ඉන්න